හායි යාළුවනි අද මං අපේ ගෙදර පිටිපස්සේ තියෙන කුරුල්ලෝ කෑම කන තැනට ඔයගොල්ලන්ව මේ කරගෙන ආවේ. මෙතන තිබ්බ ලොකු ගහක්. ඒ ගහ පෙරළුණා. ඒ ගහේ තමයි මේ ඔක්කොම ෆිට කරලා තිබ්බේ. ඒ හින්දා කුරුල්ලෝ ඇවිල්ලා වටේ වාඩි වෙලා කෑම කන්න නිදාසේ ඉඩක් නැති හින්දා මං හිතුවා එකක් ඔයගොල්ලන්ට ලස්සන එකක් හදලා දෙන්න ඕනි කියලා. කෙනෙක් කුරුල්ලෝ ඇවිල්ලා ඩිරෙක්ට් ප්ලේට් එකේ වාඩි වෙලා ඉන්න බෑනේ. මේ අපේ ගෙදර ඉඳන් අපි කූල් එකේ මේගොල්ලන් කන විදිය බලාගෙන ඉන්නවා. ගොඩක් කුරුල්ලෝ එන හින්දා. ඉතින් මං හැදුවා වලලු දෙකක් යකඩ වලින් හදාගෙන ගෙනාවා මට ඕනේ ඩිසයින් එක හදාගන්න කියලා. යකඩ වලින් ලස්සන රෙස්ටෝරන්ට් එකක් ඒගොල්ලන්ට වටේ වාඩි වෙලා නිදාසේ කන්න පුළුවන් එකක් තමයි මං හදන්නේ. රවුන්ඩ් දෙකක් පාසල එකට උඩ එක නිකන් වලලු දෙකක් වගේ එකට එකක් තියලා ওই විදියට පාසල මැදට කොක්කක් දාලා මගේ පීඩ එකේ මැදට එල්ලනවා. එතකොට කුරුල්ලෝ ටික වටේ වාඩි වෙලා ඉඳගෙන දෙන්නේ තුන් දෙනෙක් කනකොට ඉතුරු වෙන ටික වටේ වාඩි වෙලා ඉන්නවා ඒ කුරුල්ලෝ ටික යනකම්. එහෙම හිතලා තමයි හැදුවේ අපේ ගේ පිටිපස්සේ කණුවක් හිටවල ඒක මම පාස්ස ගත්තා. පාස්සන වෙලාවේ නම් ඇදයි පස්සේ මං ආයෙ හරියට ගලවලා ආයෙ පාරක් වෙල් කරා කෙලින් හරීම කරන ඉඳලා ටිකක් අමාරු. ওই විදිහට තමයි හැදුවේ. මේ වටේට කුරුල්ල වාඩි වෙලා ඉන්න පුළුවන්. ලේනෝ ඉන්නවා ගොඩාක් ಜಾති කුරුල්ලෝ එනවා අපේ ගෙදරට. ඉතින් මේ හැම ಜಾති කුරුල්ලොම එතන වාඩි වෙලා ලස්සනට කණ්ඩ තමයි මේ හදලා තියෙන්නේ. ඉතින් මට හම්බුණා මේ වගේ කුරුල්ලෙක් පළතුරු කනවා වගේ යකඩ වලින් හදපු ඩෙකෝ එකක්. මගේ යාළුවෙක් ඩෙප් තුෂාර කියලා යාළුවෙක් මට ඒක දුන්නේ. මේක දීලා ගොඩක් කල අවුරුදු 5ක් විතර නිකන් තිබ්බේ දැන් තමයි ඒකට හරි තැනක් හම්බුනේ. ඉතින් බලන්න මගේ ගෙදරට එන ගිරව් අනිත් කුරුල්ලෝ ටික ওই විදිහට තමයි වටේ වාඩි වෙලා කන්නේ. අර ෆීඩර් එකේ මන් දාලා තියෙන්නේ හාල්. ඔය වැටෙන හාල් ටික අල්ල ගන්න තමයි යට පොඩි මූඩියක් ප්ලේට් එකක් වගේ එකක් හයි කරලා තියෙන්නේ. රුන් ඇවිදලා ගිරව් කෑම කනකොට හැම එලේම කෑම හැලෙනවා. හැලෙන කෑම ඔක්කොම අර ප්ලේට් එකට වැටිලා ඒවත් කනවා. ඉතින් ගොඩක් වෙලාවට අපත යන්නේ නෑ. මම මේ වගේ එකක් දැක්කේ අබුදාබි වල ඇඩ්ගෑස් කියලා කම්පැනි එක ඉස්සරහා හදලා තිබ්බා ලස්සනට මේ වගේ ගොඩාක් හයි කරලා එහෙ ගිරව් නෑ පොඩි පොඩි කුරුල්ලෝ ඇවිල්ලා කෑම කනවා. මේ වගේ පොඩි කුරුල්ලොන්ට තමයි ඔක හදලා තියෙන්නේ ඇත්තටම. මම ඒක පොඩ්ඩක් වෙනස් කරලා ගිරවුන්ට වාඩි වෙන්න සීට් එකක් වගේම පොඩි කකුල් දෙක තියාගන්න පුළුවන් ඒවා ඔක්කොම හදලා තියෙන්නේ. ඒකේ වාඩි වෙලා ඉඳගෙන අර හිලාස්ස ඔළුව දාලා උන්ට කෑම ගන්න පුළුවන්. දැන් මේක හදලා කෑම දෙන්න පටන් අරගෙන දැන් අවුරුදු 10ක් විතර. 10යි 11 වෙනි අවුරුද්දේ මේ යන්නේ. එක එක විදියට හදලා අන්තිමට අගෝස්තු මාසේ හැදුවා මේ වගේ එකක් මේ අවුරුද්දේ. ඔයගොල්ලෝ තාසයින මේ වගේ එකක් හදාගන්න අඩුම ගානේ කුරුල්ලොන්ට කෑම දාන එකක් හරි මොකක් හරි හදුවා නම් ගෙදර ළමයි හිටියනම් හරිම ලස්සනයි. ඒවා ගෙදර ඉඳන් බල බල ඉන්න ඉතුරු වෙන දේවල් ටික ඔක්කොම මේ වගේ කෑම දාන්න පුළුවන් ඒගොල්ලන්ට කන්න. අපිට යන්නේ නෑ. තව සත්තු ඇවිල්ලා කාලා ඒගොල්ලන්ගේ බඩත් පුරව ගන්නවා. මං ඉන්නේ හෝකන්දර කොළඹාවට. පිටියේ පිටිපස්සේ තියෙන්නේ පුංචි ඉඩමක් ඕවිට. ඒක හැමදාම ওই විදිය තමයි හිස් තියෙන්නේ. පිටියේ ඇතුලේ නම් මේ වගේ දර්ශන හැම වෙලේම අපි බලාගෙන ඉන්නේ. හරිම ලස්සනයි සැටිස්ෆයින්. අපි සමහරවිට බත් කන වෙලාවෙම බත් එක බෙදාගෙන ඔතන වාඩි වෙලා ඉන්නවා උන් කනවා බලාගෙන. කොළ පාට බෝතලේ වගේ පේන්නේ ඒකේ වතුර තියෙනවා. උන් කාලා බීලා උඩට ඇවිල්ලා එල්ලිලා අතන නැස්ලොන් වලින් හදලා තියෙන ඒකේ ඇවිල්ලා වතුර බොනවා. ඉවර වෙන්න පුරවන්න තියෙන්නේ සති දෙකක්වත් තියෙයි එතන වොටර් බොටල් එකක්. මොකද හිතෙන්නේ ඔයගොල්ලන්ට මට අදහසක් දෙන්න තවත් මේ වගේ කෑම කන තැනකුත් එයාටලාට හදලා තියෙන්නේ.
මේ තියෙන්නේ අපේ ගෙදර ඉතුරු වෙන පාන්. ඒවා පටි කපලා ඊට පස්සේ සෙන්ටිමීටර සයිස් එකට කපලා දානවා කුරුල්ලන්ට කන්න. ලොකුවට කැපුවම උන් අරගෙන බිමට විසික් කරනවා. මේ වගේ තිබ්බනම් විසික් කරන වැරෙන්න කන්න ටිකක් ඉතුරු වෙයි. මං ගියේ පිටිපස්සේ එකක් හදලා තියෙන ලස්සන තට්ටුවක් හරි පිළිවෙලට හදලා මේකේ තෙමුනට මොකුත් ඉන්නේ කැඩෙන්නේ දිරන්නේ ජීවිත කාලෙට ඕම තියෙන එක. ඉතින් එතනට අපි කැම දානවා ගොඩක් කුරුල්ලෝ එනවා මෙතන විශේෂයෙන් යුනිවර්සල් පිජන් හරි මොකක් හරි විශාල නිල් පාට කුරුල්ලෙක් ඇවිල්ලා එතන කැම කනවා කොරවක්කෝ කැම කනවා කහ කුරුල්ලෝ පාරවියෝ හැම જાතියුන් එතනට එනවා කැම කන්න. කුස්සියේ ඉන්නකොට අර පැත්තේ බලාගෙන ඉන්න පුළුවන්. ශාලේ ඉන්නකොට මේ වගේ කුරුල්ලෝ කණේව බලාගෙන ජොලියේ ඉන්නවා. ඉතින් කැමති නම් subscribe කරන්න, like කරන්න, bell icon එක click කරන්න, support එකක් දෙන්න. මේ වගේ videos ගොඩක් ඉස්සරහට මම අරගෙන එනවා. මම දිනපතා හදන දේවල්. තවත් පොඩි එකක් එල්ලලා තියෙන්නේ. මැටි මූඩියෙන් හදලා තියෙන මූඩි අයි ප්ලේට් එකයි. එතන දානවා බත් දානවා, පළතුරු දානවා, එක කන්න පුළුවන් දේවල් එතන දානවා. අර මූඩියේ තියෙන ඉඳන් දාන කෑම වැඩි තෙමෙන්නේ නැහැ. පොඩි වැස්සකට එම තෙමෙන්නේ නැහැ. ඉතින් ඒක ඇතුළෙත් ඇවිල්ලා කුරුල්ලෝ කනවා. ඉතින් මේක මම හොබි එකක් විදියට හදලා කරලා ලස්සන්ට තියාගෙන ඉන්න දෙයක්. ඔයාලගේ තියෙනවා නම් මේ වගේ මොකක් හරි හදපු එකක් පෙන්වන්න වීඩියෝස් පෝස්ට් කරන්න අනිත් අය දැනගන්නත් එක්ක සුබ දවසක් හැමෝටම.